ඔයාලගේ ස්ටඩීස් වලට ෆයිනෑන්ෂියලි බෑක්අප් සපෝට්ස් ගන්න පුළුවන් හොඳම ක්‍රම කිහිපයක් Python Playground website එකේ අපිට හොයාගන්න පුළුවන්. ප්ලැට්ෆෝම් එක ඇතුළත වියදම් වලට මුදල් මදි නම් ස්ටඩි සර්කල් එකෙන් හරි ගාඩියන් ස්පොන්සර් කෙනෙක්ගෙන් උදව් ගන්න විදියක් මේකේ තියෙනවා. ඒ විදියට ස්ටඩි සර්කල් පොයින්ට්ස් වලින් හරි ස්පොන්සර්ෂිප් එකකින් ස්ටඩි පැක්ස් වලට AI tools වලට විතරක් නෙමෙයි මෙම්බර්ෂිප් වලටත් ඔයාට ගෙවීම් කරන්න පුළුවන්. ඔයාලට Python Playground එකේ ඔන්ලයින් ෆන්ඩ්රේස් කරන්න පුළුවන් කියලා දන්නවද? ඩිවයිසස් ගන්න, යුනිවර්සිටි ෆීස් ගෙවන්න ෆන්ඩ්රේසර් එකක් ස්ටාර්ට් කරන්නත් පුළුවන්. ඔයා දැනටමත් Python Playground student කෙනෙක් හරි member කෙනෙක් නම් ඔයාට කැමති ෆන්ඩ්රේසර් ගෝල් එකක් අචීව් කරන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි, ස්කොලර්ෂිප් ලොටරි එකෙන් ස්ටඩීස් වලට ඩොලර් 5000ක් දක්වා දිනුම් අවස්ථා ගොඩාක් තියෙනවා. හැම මිලදී ගැනීමකටම ලොටරි එන්ට්‍රි එකක් ලැබෙනවා. ශිෂ්‍යත්ව ලොතරැයි දිනුම් වලින් ලැබෙන මුදල් ඔයාලට අවශ්‍ය ඕනෑම අධ්‍යාපනික වියදමක් books, courses, programs, devices වගේ මේ ඕනෑම දෙයකට යොදා ගන්න පුළුවන්. ඉතින් ඒ විතරක් නෙවෙයි, ඔයා Python Playground member කෙනෙක් නම් members tour challenge එක win කරලා 7 night overseas tour එකක් දිනා ගන්නත් පුළුවන්. ඔයාලත් Python Playground site එකට ගිහිල්ලා තව මොනවද තියෙන්නේ කියලා හොයලා බලන්න. හොයාගන්න හොඳ දේවල් අනිත් අයත් එක්ක ෂෙයා කරගන්න. Getting clear. If you won't learn this system, the system won't hear. Open up the door, step into the light. Patterns in the data start to come alive.